ආයිබෝවන් වණක්කම් ආදරණීය දරුවනේ අද අපේ දෙමළ පාඩම තුලින් අපි බලාපොරොත්තු වන්නේ අපේ අනාගත කාලයේ ඇසුරින් වාක්‍ය නිර්මාණයක් කරන්න. ඔබ දන්නවා සිංහල ඉංග්‍රීසි වගේම දෙවන භාෂාව නැත්නම් අපේ දෙමළ භාෂාවෙත් මෙන්න මේ කාල තුන අතීත වර්තමාන අනාගත කියන කාල තුන තියෙනවා. එතකොට මේ චැනලේ හරහා ඉන්න දරුවෝ දන්නවා අපි ඒ කාල තුන ගැනම මේ වෙනකොට කතා කරලා තියෙන්නේ. ඒ කාල තුනේ තියෙන වෙනස්කම්, එතකොට වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද? එක එක සර්වනාම අනුව වෙනස් වෙන විදිහ මේ විදිහට අපි කතා කරලා තියෙන්නේ. අද පාඩමෙන් අපි කතා කරන්නේ මෙන්න මේ අනාගත කාලයේ ඇසුරෙන් වාක්‍ය නිර්මාණය කරන්න. මෙතනදි මම යොදාගන්නේ මම නැත්නම් නාන් කියන සර්වනාමය සඳහා පමණයි. එතකොට ඔබට අවශ්‍ය නම් අපේ මේ චැනලේ අනාගත කාලය පිළිබඳ වීඩියෝ එකක් තියෙනවා. ඒ නරඹා තවදුරටත් අනිකුත් සර්වනාම පිළිබඳ වත් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අපි එහෙනම් බලමු අනාගත කාලයේ ඇසුරෙන් වාක්‍ය නිර්මාණය. අපි හැමෝම එදිනෙදා සිදු කරන කාර්යයන් ඇසුරෙන් තමා මම මේ වාක්‍ය නිර්මාණය කරලා තියෙන්නේ. මොකක්ද බලන්න පළවෙනියටම තියෙන්නේ நான் காலையில் 5 மணிக்கு எழுவேன். நான் காலையில் 5 மணிக்கு எழுவேன். මොකද මම උදේ 5ට අවදි වන්නෙමි. අනාගත කාලේ නිර්මාණය කරලා තියෙන්නේ. එළුවෙන් ක්‍රියාව කරන්නේ මම නාන්. එතකොට ක්‍රියාපදයේ අවසන් වෙලා තියෙනවා එළුවෙන්. වේන් කියන්නේ ඒන් ශබ්දය. අපි දන්නවා නාන් වලින් වාක්‍යයක් පටන් ගත්තොත් එය අවසන් කරන්න ඕනේ ඒන් කියන ශබ්දයෙන්. එතකොට අනාගත කාලයේ නිසා තමයි එළුවෙන් ව ශබ්දය යොදාගෙන තියෙන්නේ. අපි අනාගත කාලයේ එක්ක ව යොදා ගන්නවා නැත්නම් ප ආකාරයේ යොදා ගන්නවා. එතකොට මේ දෙක කොහොමද වද පද කියලා අපි තීරණය කරන්නේ කොහොමද? ක්‍රියාපදයේ කියවනකොට ශබ්දය අයන්න හෝ ඉයන්න නම් උප්ප යොදා ගන්නවා නැත්නම් ඉතිරි සියලුම ශබ්ද සඳහා අපි යොදාගන්නේ ව ශබ්දයයි. ඒ අනුව තමයි අපි එළුවෙන් කියලා නිර්මාණය කරලා තියෙන්නේ. ඊළඟ එක බලන්න පල් තුලක්කු වේන්. ඊළඟ වාක්‍යය මොකක්ද? මුහම් කළුවික් කුලිප්පේන්. මුහම් කළුවික් කුලිප්පේන්. මම මුහුණ සෝදා නාන්නෙමි. එතකොට එතන ක්‍රියාපදයේ අවසන් වෙලා තියෙන්නේ කුලිප්පේන්. එයි ක්‍රියාපදයේ කුලි ඒකේ ශබ්දය ඊ ඒක නිසයි උප්පේන් එකතු වෙලා තියෙන්නේ. ඊළඟ වාක්‍යය ආඩෙයි හලෙයි අනිප්පේන්. ආඩෙයි හලෙයි අනිප්පේන්. ඇඳුම් අඳින්නෙමි. ඇඳුම් අඳිනවට අපි කියනවා අනි කියලා. එතකොට ඒකේ ක්‍රියාපදයේ ශබ්දය ඊ නිසා උප්පේන් එකතු වෙලා තියෙනවා. ඊළඟට කඩවුලෙයි වනංගුවෙන්. කඩහුලෙයි වනංගුවෙන්. දෙවියන් වඳින්නෙමි. වඳිනවට අපි කියනවා වනංගු කියලා. එතකොට අනාගත කාලයෙන් නිසා අපි ඒ අවසන් කරනවා වනංගුවෙන් වඳින්නෙමි. ඊළඟට තේනීර් කුඩිප්පේන්. තේනීර් කුඩිප්පේන්. තේ වතුර බොන්නෙමි. කුඩි කියන ක්‍රියාපදයේ ශබ්දය ඊ නිසා උප්පේන් වලින් එය අවසන් කරලා තියෙනවා.
ඊළඟ වාක්‍යය මොකක්ද? කාලේ ආරු இருபத்துக்கு කාලේ උණවේ சாப்பிடுவேன். කාලේ ආරු இருபத்துக்கு කාලේ උණවේ சாப்பிடுவேன். උදේ 6:20ට උදේ කෑම කන්නෙමි. එතකොට කෑම කන්නවට අපි කියනවා சாப்பிடுவேன். සාප්පිඩු කියන ක්‍රියාපදයේ ශබ්දය ඌ නිසා එය වේන් වලින් අවසන් කරලා තියෙනවා. ඊළඟ වාක්‍යය මොකක්ද? පෙට්‍රෝරයි වනංගුවෙන්. පෙට්‍රෝරයි වනංගුවෙන්. පෙට්‍රෝරයි කියන්නේ අපේ දෙමාපියන්ට. දෙමාපියන් වඳින්නෙමි. වනංගුවෙන්. වනංගු ක්‍රියාපදයේ ශබ්දය ඌ නිසා අපි එය අවසන් කරලා තියෙනවා වේන් වලින්. පෙට්‍රෝරයි වනංගුවෙන්. අවසාන වශයෙන් අපි මොකද්ද වාක්‍ය නිර්මාණය කරලා තියෙන්නේ? ආරු නාට්පතුක්කු පාඩසාලෙක්කු පෝවෙන්. ආරු නාට්පතුක්කු පාඩසාලෙක්කු පෝවෙන්. 6:40ට පාසලට යන්නෙමි. පෝවෙන්. පෝ ක්‍රියාපදයේ ශබ්දය ඕ නිසා අපි ඒ අවසන් කරලා තියෙනවා වේන් වලින්. අපි හැමෝම එදිනෙදා සිදු කරන කාර්යයන් ඇසුරෙන් තමා මම මේ වාක්‍ය නිර්මාණය කරලා තියෙන්නේ. මොකක්ද බලන්න පළවෙනියටම තියෙන්නේ நான் காலையில் 5 மணிக்கு எழுவேன். நான் කාලෙයිල් 5 මණික්කු එළුවෙන්. මොකද මම උදේ 5ට අවදි වන්නෙමි. අවදි වන්නෙමි. අනාගත කාලේ නිර්මාණය කරලා තියෙන්නේ. එළුවෙන් ක්‍රියාව කරන්නේ මම නාන්. එතකොට ක්‍රියාපදයේ අවසන් වෙලා තියෙනවා එළුවෙන්. වේන් කියන්නේ ඒන් ශබ්දය. අපි දන්නවා නාන් වලින් වාක්‍යයක් පටන් ගත්තොත් එය අවසන් කරන්න ඕනේ ඒන් කියන ශබ්දයෙන්.
එතකොට අනාගත කාලය නිසා තමා එළුවෙන් ශබ්දය යොදාගෙන තියෙන්නේ. අපි අනාගත කාලයේ එක්ක යොදා ගන්නවා නැත්නම් ආකාරයේ යොදා ගන්නවා. එතකොට මේ දෙක කොහොමද වර්ද පර්ද කියලා අපි තීරණය කරන්නේ කොහොමද? ක්‍රියාපදයේ කියවනකොට ශබ්දය අයන්න හෝ ඉයන්න නම් යොදා ගන්නවා නැත්නම් ඉතිරි සියලුම ශබ්ද සඳහා අපි යොදාගන්නේ ශබ්දයයි. ඒ අනුව තමා අපි එළුවේන් කියලා නිර්මාණය කරලා තියෙන්නේ. ඊළඟ එක බලන්න පල් තුලක්කු වේන්.